हाय बॉन, हाय बॉन टीचर, कथा कर कर इन्ने मिन्न में पोते मैं पोते की मैंने पढ़ा में था अंतिम पढ़ा अंतिम पाठ में सिनेली अंतिम पाठ में कथा कर करें तो ने पाठ में कथा कर ला दिग्गर विन्ने इलाम सती प्रश्न दिक्कत कथा कर ला मुले इंदला पड़ी रिवीजन ने का दीला इट पासे हाथे पत्ते पटांग करना किया ला तमाई हिता आगे දැන් එහෙනම් ලියා ගන්න මේ කාල ගුණය හා දේශ ගුණය කියලා ලියන්න ඕනේ මේ මොකද ඒක අපි කරලා තියෙන පාඩමනේ දැන් මෙන්න මේක ලියා ගන්න ස්වාභාවික ආපදා කියන ස්වාභාවික ආපදා දැන් අත උස්සලා ස්වාභාවික ආපදාවක් කියන්නකෝ ඔක්කොම කියන ඒවා ලියනවා ස්වාභාවිකයි කියන්නේ කවුරුවත් කරන ඒවාද නැති ඒවා නෑ කවුරුවත් කරන ඒවා නෙවෙයි ඉබේ ආත්මේ අත උස්සන්න කියලා තියෙන කෑ ගහන්න අත උස්සගෙන ඉන්න හැමෝගෙම ආනවා මම ඔක්කොම බෝඩ් එකෙත් ලියනවා අත උස්සන්න ස්වාභාවික ආපදාවක් කවුරුවත් කරන එකක් නෙවෙයි ස්වභාවයෙන් වෙන හිංසාවක් ආපදාවක් කාව්‍ය ගම් වතුර ටීචර් ගම් වතුර විනෝදයා දෙවමිනි සුනාමි දනිදු තරුෂ डिलीट कर पसंद संपत तनिषा गगनी नियंगय नियंगय सिनाली नायर नायर विशाल विमाशा का विंदी लेवगीनी साथिया ना दे ठी क्या पुनातिया किया ना निशुला यवीन अत उसान की हुई काव्या तावे का किया ना दी ताकनी ने आउटी सुलिसुला सुलिसुला विशांत
සඳුනිල් මිහිරංග භූමිකම්ප භූමිකම්ප තවත් අවසන් ඉන්න අසිනලි මොකද කියන්නේ ඩෝරය මොනවද ඩෝරය ඩෝරය නියගේ නේ නියගේ විනෝද්‍යා දෙවමිනි යවීම විනෝද්‍ය අහුන්නේ නෑනේ हेलो अक्षिका सविंदी माइक ऑफ करना सविंदी उमाशी लिया करता टीचर हाँ लिया ना टीचर ना टीचर हाँ लिया कर लिया आगे हम ना लिया कर මම 10 දෙනෙක් අත උස්සනකන් ඉන්නවා 10 දෙනෙක් අත ඉස්සුවා මම හිතනවා ඉවරයි කියලා අනිත් අය ලියාගත්ත ටික අත උස්සන්නේ නැහැ ගන්න ඕනේ හරි සිහෙලි කිව්වරුවේ සිහෙලි රුවේ කාද අද ඇඩ්ඩුනි හරි එතකොට දැන් මේ ස්වාභාවික ආපදා කියන්නේ කවුරුවත් කරන ඒවා නෙවෙයි. සබා දහමෙන්ම ඇති වෙන ආපදාවක්. හොඳයිද කියන්න මේවා? නෑ. අනේ නෑ. එකක්වත් හොඳ කෙනෙක් වෙන්නේ නෑ.
Teacher. Hasan, you are there? Nah. Mukanya nih, kamu katakan. Ikan bahagian lagi. Nah, kasih. Teacher, biarai. Ibaran yang ini nggak tahu sana nih kira tiennya ibarai gan netu. Ibarai kian nih nggak tahu sana kira tien. Dengan tiang mau bahala apa dia lihat lah, yang itu mana kan nado cuma. Itu kotnya. Kasun kalle gan na gora pedi, yang itu aku mau lihat lah, kasun itu lah ini dah. Itu kotnya me soal bahari ke apa dah apa kira kira kau urut kerana ikat nabi, ibe mas obat haming bina hanya. Me hema kemma benda puluan dewal monodikian me hema apa dah wakin ma hema apa dah kemma benda puluan dia kian atau usera hema ayak kemma bishan kian nekak hari ni jeliwa I think ayakan nak kira kasun tak asal usaha nak kira kira ti. Itu kan me hema apa dah wakin ma, benda puluan dia kian hanya bishan, kian apa bishan? Hanya. Ekek ada ekek ya kalau bandar langi di aku lu edi ma. Oh aku lu edi, mak kian me hema apa dah wakin ma, benda puluan dia wal monod. Asyik senduk iya neka. Kita mengkak iya neka. Atau san mangan mangko. Asyik senduk iya neka. Ha, tenisha iya neka. Jiwita hani mima. Jiwita hani no. Me hema ekka kima. Minisu miya iya neka puluwa. Me hema ekka kima minisu miya iya neka puluwa. Enisa, atau pun apa dah awak kania, parua. Tahu mana tu me hema ikut kima benda puluang, pasun dia nato usah ni ini. Hema ikut kima benda puluang dia, kau biar dia ni hema ikut kima benda puluang dia. Tiada gawat rene, gawat rene yata bini minisu. Oh, gawat rene minisu yata bina. Ah, itu kotak gebal ke ada na? Pas kedua itu ada na? Minisula mana teacher? Pas kedua berarti minisul kehidupan ini na? Kehidupan hari ini na? Ini langkatnya, tiada depan, wagawan, daspolan, dewa, binas belayang, gebal, doroal ke ada na? Kehidupan hari ini na? Minisa meva, tapi apa dah di itu salakan na meva? So bad, kami ngapit aja, tapi na han kereta apa? Madam. Kya? Excuse me, madam. Madam, mama dah adu tenjoy nuni. Oh. Ayah kau elce tani? Mama, mama nelli madam. Mama nelli. Ada board dek pernah ada kau tadi? Oh, madam. Madam, dah signal lau lak kira, dah entah mama join nuni. Hmm. Ah, mama ni, apa ni kira kerja ni? Anu, ada orang ting madam. Signal laut nang di video tapi kita dah no YouTube itu kita balas nak tolong amade adu balu dah dah ni dah balas. Itu kita cerita ni apa yang kata kerana ini ayah wittya pada antima badan. Me kata kerana swabhavi kapada. Me terus swabhavi kapada goda tiadhi. Me mau goda swabhavi kapada tiada. Apa yang unat? Mungkin langsir sila bersegi dalat tiadhi apa dah hatara kita. Enisa api katakan ni, hatara vitara. Muka tapi tu perasaan ni, dia kena vitara ni. Enisa api hatara ni katakan, mai hatara. Api pada ni kita melihat kan, nawa.
सुली सुलां किया ला मेन्ना में कल यागा ने कदाला मात्र का वो सुली सुलां के ने तमाई में किया ला देना आधा सुली सुलां ऐसा कुछ सुली सुलां में पौड़ी सुली सुलां ओगोला देखा ला दिए ना ओगोला पीटते नहीं है इन्हें बालान में आधा किये मत दिए ना आधा किया ला पिटनी इन्न कोटा भूमिकापा नितर भूमिकापा है නමුත් ලොකු සුලිසුලන් ඇවිල්ලා තිනා ලංකාවට 2016 ඇවිල්ලා තිනා සුලිසුලගක් එතකොට මිනිස්සු 101ක් මිය ගිහිල්ලා තිනවා බලන්නකො එතකොට 1964 ඔගොල්ලෝ ඉපදිලත් නැති වෙයිද 64 සුලිසුලගක් ඇවිල්ලා තිනා මරණ 1000කට වැඩි වෙයි ඉතින් ඒ විදිහට 1978 සුලිසුලගක් ඇවිල්ලා තිනා මිනිස්සු 915ක් මැරලා තියෙනවා वायु गोले
किसियाम स्थान एक वाई बोले किसियाम स्थान एक स्थान एक आकुर बालने नेमलियाम ने स्थान एक वाई बोले किसियाम स्थान एक वायु पीड़ने वायु पीड़ने ए आवट अनेक स्थान वलट वड़ा अनेक स्थान वलट वड़ा नीचे काय किया न को आय क्या न लिया करते करे वायु गोले किसी हम ताने का वायु पीड़ने है ए आ वायु गोले किसी हम स्थाने का वायु पीड़ने है ए आवट्टा अनेक स्थान वलट्टा वड़ा पहाला बेसीम निसा पहाल बेसीम निसा एम स्थान यट आवट प्रदेश वलिन आवट प्रदेश वलिन अवट प्रदेश वलिन वेगयन अवट प्रदेश वलिन वेगयन अशेन सेनुल लिए नाद नोट टेक एम स्थाने अट अवट प्रदेश वलिन वेगयन वेगयन सुलंग हमाए वेगेन सुलंग हमाए वेगेन हमाए मैं कह रहा हूँ ना सुलंग हमारे लिए रहती मैं तेरे तक याने ऐसा किया ला मैं S मैंने बताना S ये तेरने तमाही पीड़े ने आडू तेरने वाटे ने तब बोलता वेगे वेगे उलांग हमागने S ऐका तरह का तीन ने S गमन करनो कोटा में वाटे ते कमर गमन कर एक तमाही सुली सुला टीचर क्या नगान नो ने दो में नगान ऐसा गान में ऐसा लापुनु करेगा ऐसा लापुनु करेगा ना ऐसा टीचर में अन्ना विषय काशी या कच्चू घर में आशेन की आशेन पहनना ना मेरे को जूता काया मेरे को ना कुम करना ना ऐसे टीचर मुझे की हाथ में ना को पहनना मालूम है पीड़ा
එතකොට මේ ඊතල වලින් දාලා තියන්නේ සුළං හමාගෙන එනවා මේ මේ වගේ මේ හුළඟ වටේම හමාගෙන එනවා හැබැයි ඇස එක තරක නෑ ඇස යනවා ඇස යනකොට ඒත් එක්කම මේ හුළඟත් යනවා पीड़ने ऐसा लाकुन कर पीड़न अवपाते लाकुन कर अवपाते अड्डे එතකොට මේ ලංකාවට බලපාන සුලිසුලම් බොහෝ විට ඇතිවන්නේ කොහෙද ප්‍රවෘත්ති වල කියනවා හැම තිස්සෙම බොක්කක නමක් කියන මොන බොක්කද බෙංගාල බොක්කේ බෙංගාල බොක්ක තමයි යසිත මේවා ඇති වෙන්නේ ඇති වෙලා මොකද වෙන්නේ එක දණ තියනවද නෑනේ හිටි ගමන් ලංකාව හරහා යනවා එතකොට අපි කියනවා ලංකාවට बेंगाल बोके लंका पीड़न अवपातया අවපාතයක් නම් වේ අවපාතය අව පීඩන පීඩන අවපාතයක් නම් වේ පීඩා පහු ගියමකෝ පීඩනේ අඩු ස්ථානය පීඩන අවපාතයක් නම් වේ අවපාතයක් මෙතන එතකොට ලංකාවට බලපාන අවපාත ඇතිවන්නේ බෙංගාල බොක්කේ හරි ලියාගමු ශ්‍රී ලංකාවට බලපාන සුලිසුලම් ශ්‍රී ලංකාවට බලපාන සුලිසුලම් බොහෝ විට ඇතිවන්නේ श्रीलंका बलपान सुलिसुलां बोविट ऐतिवान्नी गियन्न कोतनद कियला बोविट ऐतिवान्नी बेंगाल बेंगाल बोक्का आश्रितवय बेंगाल बोक्का आश्रितवय बेंगाल बोक्का आश्रितवय मिठाई कियन्नद
टीचर आप हवे वाक्य क्या नगो श्रीलंका और पाकिस्तान से भी बुलाम बहुमत ऐतिहाने बंगाल बोके मुहुदुराल विशाल वसें लोकूर अलगेडी विशाल वसेंगे එතකොට දැන් වන්න මොකද වෙන්නේ වේගයෙන් සුලං හමාගෙන යනවා එතකොට දැන් ලංකාවට වැඩියෙන්ම මේ සුලි සුලං ඇති වෙන්නේ නොවැම්බර් හා දෙසැම්බර් මාසවල තමයි වැඩියෙන්ම සුලි සුලං ඇති වෙන්නේ එතකොට වැඩියෙන්ම සුලි සුලං ඇති වෙන්නේ නොවැම්බර් සහ දෙසැම්බර් මාසවල बलानको गी पार मेन मेहम करकी मेहम गिंग मेतन मे गिय මේ සුලි සුලඟේ ඇස ගිය පාර මොකද පාර තත්තේ පාර කිව්වේ පාර දිගේ ගියා නෙවෙයි රට මැද්දේ මෙහෙම ගියා ඒ ගිය සුලි සුලඟ ගිය මාර්ගයේ තත්තේ මොකද කියන්නේ එන්න මේ පටිය ඉවරට ඉවරයි ඉවරට ඉවරයි කියන්නේ මේ පටිය තිබ්බ ගේවල් කැඩුනා ගස් කොළන් ඉවරයි ලයිට් කණු ඔක්කොම කඩා වැටුණා प्रदेश එතකොට අපි ලියාගමු ඔතෙන්ට එහෙනම් සුලි සුලඟක් ඇතිවන විට සුලි සුලඟක් ඇතිවන විට සුලි සුලඟක් ඇතිවන විට ඊට කලින් වාක්‍ය වලදී ලියන්නේ ඔව් සුලි සුලඟක් ඇතිවන විට රතු ඉර පැත්තෙන් එක කුණාටු සහිත වර්ෂාව කුණාටු සහිත වර්ෂාව අයියෝ උලගක් එක්ක වහිනවා ආයි කියනකොට සිනහිර අත්දැකීමක් තියනවාද එහෙම සුලි සුලඟක් සිනහිර අනුරාධපුර හරහා ගියාද ආයි කියනකොට ඒකයි මුලින්දම කියලා එක කුණාටු සහිත වර්ෂාව නැදීතර වාක්‍යයක් කියනකොට रोम इलाक කුණාටු සහිත වර්ෂාව කුණාටු සහිත වර්ෂාව වහින කුණාටු සහිත වර්ෂාව රෝම ඉලක්කන් දෙක අකුණු ගැසීම
අකුණු ගැසීම රෝම ඉලක්කම් තුන විශාල මොහොදු රළ ඇතිවීම විශාල මොහොදු රළ ඇතිවීමද සිදුවේ සුලිසුලන් නිසා දේපල හානි වීමහා ජීවිත හානි වීම සිදු වේ ජීවිත හානි වීම සිදු ඔකට ටීචර් අපෝ කියන්න සුලිසුලන් නිසා දේපල හානි දේපල හානි වීම හා ජීවිත හානි වීම සිදු වේ ඉතින් සුලිසුලකම් කෙනෙකුට කලින් දැනගන්න පුළුවන්ද? පුළුවන්ද බැරිද? ප්‍රවෘත්ති වලට කියනවා. ආ ප්‍රවෘත්ති වලට කියනවා. ප්‍රවෘත්ති කියනවා ආහාර ප්‍රදේශය හරහා බෙංගාල බොක්කේ අවපාතයක් ඇති වෙලා තියෙනවා. මේ අවපාතය ශ්‍රී ලංකාව හරහා ගමන් කරනවා කියලා කියනවා. එතකොට අපිට දැනගන්න පුළුවන් සුලිසුලඟක් ඇති වෙනවා නම් ශ්‍රී ලංකාව හරහා සුලිසුලඟක් යනවා නම් පැය 48කට කලින් පැය 48ක් කියන්නේ දවස් කීයක්ද? දෙකක්. දවස් දෙක 24 2යි 48යි. එතකොට අපිට දවස් දෙකකට කලින් දැනගන්න පුළුවන් සුලිසුලඟක් එනවා කියන එක. එතකොට අපි ඉතින් ආ ගමන්නේගේ උඩින් සුලිසුලක ගියාවේ කියලා එතෙන්ටම වෙලා ඉන්නවද? නෑ අපිට පුළුවන් ආරක්ෂිත ස්ථානයකට යන්න. ආරක්ෂිත ස්ථානයකට යන්න පුළුවන්. මයික් එක ඔෆ් කරන්න විනෝද්ද. ඔයාට සිග්නල් නැති නිසා ඇහෙන්නේ නැහැ හරියට. එතකොට දැන් ඒ විදිය පණිවිඩයක් හම්බුණා ප්‍රවෘත්ති වලට එහෙම කිව්වහම ප්‍රවෘත්ති වලින් තමයි අපි ඉතින් දැනගන්නේ වෙන අපිට දැනගන්න ක්‍රමයක් නැහැ නේ. පැය 48කට කලින් කාලමන විද්‍යා දෙපාර්තමේන්තුවට දැනගන්න පුළුවන් සුලිසුලඟක් ගමන් කරන මාර්ගය. එතකොට අපිට තියෙන්නේ මේ වෙලාවට ආරක්ෂිත ස්ථානයකට යන්න. එතකොට මම මේ නිකන් කියන්නම් බලන්න මිය ගිහිල්ලා තියෙන ගණන් මේ සුලිසුලන් ඉඳා සුලිසුලන් හින්ද මිය ගිහිල්ලා තියෙන ගණ බලන්න 1964 ඔයගොල්ලෝ ඉපදිලා නෑ 1000කට වැඩි ප්‍රමාණයක් මරණ සිද්ධ වෙලා තියෙන සුලිසුලඟක් නිසා ලංකාවේ කියන්නේ මේ ශ්‍රී ලංකාවේ කියන්නේ 1978 915ක් මිය ගිහිල්ලා තියෙන 92 4 එක නම් ඉතින් අපි කියමු කරවට සාපේක්ෂව සුළුදානක් කියලා 2017 15යි 2010 101 දෙනෙක් මේ සුලිසුලන් නිසා මිය ගිහිල්ලා තියෙනවා. එතකොට මිය යන්නේ කොහොමද ගස් කඩා වැටිලා, ගෙවල් කඩා වැටිලා, බිත්ති වලට යට වෙලා, ගම් වතුර නිසා වතුරේ පා වෙලා ගිහිල්ලා ඔය ආදී වශයෙන් මිය යම් සිද්ධ වෙනවා. ඉතින් බැලුවාම විශාල හානියක්. අපි කියමුකෝ 1992 දී හැමියගේ හතර දෙනයි කියලා. එතකොට සංඛ්‍යාව පොඩි වුණාට ඒ පවුල් වලට වෙච්ච හානිය තාත්තා නැති වුණා නම් අම්මා නැති වුණා නම් ඒ පවුලට වෙච්ච හානිය ඒ නිසා සංඛ්‍යාව පොඩි කියලා සලකලා හානිය අවමයි කියලා හිතන්න බෑ. එතකොට දැන් අපි ලියන්නේ මොකද්ද ලියන්නේ? කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවට තියෙන දියුණු උපකරණ දියුණු තාක්ෂණික උපකරණ තියෙනවා. ඒව මගින් කියන්න පුළුවන් පැය 48කට කලින් සුලිසුලඟක් එනවද කියලා. එතකොට ප්‍රවෘත්ති ඇහුවාම
අපිට දැනගන්න පුළුවන් අපිට තියෙන්නේ ආරක්ෂිත ස්ථානයකට යන එකයි ඒ ගෙදරම ඉන්නවා කියලා ඉන්නේ නැතුව. මොකද ජීවත් වෙන එක තමයි ප්‍රධාන කාරණාව නිසා ජීවත් වුණොත් නම් ගියක් අදා ගන්න බැරිය ගේ කැඩුනා නේද? ඒ නිසා. එතකොට අපි වෙනම ඡේදකෙන් ලියාගමු. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සිනාලි ලියනවද? සිනාලි ලියවද? කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සතු. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සතු. දියුණු තාක්ෂණික උපකරණ නිසා. දියුණු තාක්ෂණික උපකරණ නිසා. ටීචර් කියනක. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සතු දියුණු තාක්ෂණික උපකරණ නිසා. පැය 48කට පෙර. පැය 48කට පෙර. පැය 48කට පෙර. සුලි සුලං පිළිබඳ. සුලි සුලං පිළිබඳ. අනාවැකි. අනාවැකි. ප්‍රකාශ කළ හැක. අනාවැකි ප්‍රකාශ. එතකොට දැන් ලංකාවේ පැය 48කට පෙර. පැය 48කට පෙර. සුලි සුලං පිළිබඳ අනාවැකි ප්‍රකාශ කළ හැක. සුලි සුලං පිළිබඳ අනාවැකි ප්‍රකාශ කළ හැක. දැන් බලන්න කොහොමද සුලි සුලං ඇති වෙලා තියෙන්නේ කියලා. ලංකාවට ආපු සුලිසුලන්. දැන් මේ වෙරළ වර්ග කරොත් අපි මේ පැත්තට කියනවා නැගෙනහිර වෙරළ. මේ පැත්තට කියන්නේ බටහිර වෙරළ තියෙන්නේ. බටහිර වෙරළනේ. එතකොට මේ සුලිසුලන් ඔක්කොම වගේ ඇවිල්ලා තියෙන්නේ ලංකාවට ඇතුල් වෙලා තියෙන මේ නැගෙනහිර වෙරළේ. මෙතනින් ඇවිල්ලා මෙතනින් ඇවිල්ලා මෙතනින් ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා නැගෙනහිර වෙරළෙන් තමයි රටට ඇතුල් වෙලා තියෙන්නේ. ඔක්කොම වගේ ඇවිල්ලා තියෙන්නේ මේ මාසේ ඊළඟ මාසේ. මේ මාසේ මොකක්ද? නොවැම්බර්. දෙසැම්බර්. එතකොට දෙසැම්බර්. ඔක්කොම වගේ සුලිසුලන් ඇවිල්ලා තියෙන්නේ නොවැම්බර් මාසේ දෙසැම්බර් මාසේ. මේ ඔක්කොම රටට ඇතුල් වෙලා තියෙන්නේ නැගෙනහිර වෙරළෙන් තමයි රටට ඇතුල් වෙලා තියෙන්නේ. ඇතුල් වෙනවා. ඇතුල් වෙලා මේ වගේ වල් කඩාගෙන පෙරලාගෙන ඔහොම කරගෙන මෙතනින් එළියට යනවා. මෙතනින් ඇතුල් වුණේ එක මේ පාරෙන් ඔහොම ගෙවල් කඩාගෙන මිනිස්සුන්ව මියගොස් මියා යමින් ඔහොම කරගෙන. මෙතනින් ඇතුල් වෙච්ච කොහොම ඇවිල්ලා මේ ඇවිල්ලා මෙතනින් යනවා. ඔය විදියට ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ නැගෙනහිර වෙරළෙන් රටට ඇතුල් වෙලා තියෙන්නේ. ඇවිල්ලා තියෙන්නේ ඔක්කොමත් නොවැම්බර් මාසේ දෙසැම්බර් මාසේ තමයි සුලිසුලන් ඇවිල්ලා තියෙන්නේ. අපි ඒකත් ලියාගෙන සුලිසුලන් කතාව ඉවර කරමු. ලියාගන්න වෙනම ඡේදකින් ශ්‍රී ලංකාවට. ශ්‍රී ලංකාවට වැඩිපුරම සුලිසුලන් ඇතිවන්නේ. වැඩිපුරම සුලිසුලන් ඇතිවන්නේ
नवंबर हा दिसंबर मास वलदी नवंबर हा दिसंबर नवंबर हा दिसंबर मास वलदी दिनेत लिया गत्ता दे नवंबर हा दिसंबर मास वलदी सुली सुलांग सियाल्लम वागे राटट एतुलु वी एत्ते राटट एतुलु वी एत्ते पीजा भवे गोली नंग्याना सुली सुलांग सियाल्लम वागे स्वाभाविक आपदा देख दिया गो गंगवातुर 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 लंका बागे वतुरे गंग दिगे वतुरे गंग इडम එතකොට මොකද වෙන්නේ ඒකෙන් වතුර පිටින් ගලාගෙන යනවා එතකොට මොකද වෙන්නේ අපේ ඉඩකඩන් කෙවල් දොරවල් යටවෙයි මයික් ඕෆ් කරන්න හැමෝම මයික් ඔන් කරන්න එතකොට මොකද වෙන්නේ ඔක්කොගේම දැන් මේ පිපේ ඉදින් කෙවල් දොරවල් ඉඩකඩන් ඔක්කොම යට වෙනවා භෝග වගාවන් විනාශ වෙනවා ගෙයක් ඉදින් බලන්නකෝ අඩි දෙක තුනක් යට වුණාම ගම් වතුර කි ඇඳන් කොට මෙට්ට පුටු සේට අල්මාරි ඕවා යට වුණාම ඉතින් ඕවා තියෙන රෙදි එකක්වත් වැඩක් නැති වෙනවා එතකොට ඒ නිසා විශාල හානියක් සිද්ධ වෙනවා හැබැයි ගම් වතුර මොකද වෙන්නේ ටික දවසක් යනකොට බහිනවා ඉතින් දවස් දෙක වුණා දවස් දෙක තුනක් තියෙයි බහිනවා වැස්ස නැවතුණාම ගම් වතුර බැහැලා යනවා ඉතින් ඔන්න මොකද වෙන්නේ ගම් වතුරට මිනිස්සු जीवित हानि सिद्ध वेनो भोग विनाश वेनो वगे हानि सिद्ध वेनो कुंबुरुमती
හොඳට කරල් පැහිලා තියෙන කොඹ රක්ෂිනලි ගම් අතරට ආවොත් මොකද වෙන්නේ? වැල විනාශය. ඒකනේ වී ටික ගොයන් ටික ඉවරයිනේ වී ටික ඉවර වෙනවා. ඒ පැත්තේ තියනවා නේද හරියට කොඹරු? ඔබලංග පැත්තේ. ගේහා පැත්තේ තියනවා ටීචර්. ඒක තමයි. ඉතින් මේ පැත්තේ ඇයිද කිව්වොත් ඒ ඉඩම් ඒවා මේවා ඉතින් යට වෙන තේ ඉඩම් නැ යටුණාට මේ ටිකක් සරුත් වෙනවා. ඉතින් අර ගස් වල රැඳෙන ඉපල් තමයි අයින් කරන්න වෙන්නේ. එතකොට අපි දැන් ලියාගන්නේ ගම් වතුර ගැන. ගම් වතුර ගැන. එතකොට මොකද්ද මේ වෙන්නේ? කොඩබිම් ප්‍රදේශයක් අධික වර්ෂාව නිසා වර්ෂා ජලය යට වෙනවා. පාරවල් වල වතුර පිරිනවා. දැන් වාහන වලට යන්න විදියක් නැහැ. වාහන ඒවැය සමාරු යනවා ගිහින් ඉතින් එන්ජින් වලට වතුර ගියාම වාහන ඉවරයි. එතකොට අපි දැන් ඒක ලියාගන්නවා. බොහෝ දෙනාට ගම් වතුර අධ්‍යක්ීම තියෙනවා, දැකලා තියෙනවා. සමහරලාට ගම් වතුර යට වෙලත් ඇති. එහෙනම් ලියාගන්නේ ගම් වතුර ගැන. ඒතකොට සුසුසුලන් ඉවර කරා දෙක ලියාගමු. ගම් වතුර. දෙවනි එක ගම් වතුර. එක අපි කතා කරලා ඉවර කරා සුසුසුලන්. ගොඩබිම් ප්‍රදේශයක්. ගොඩබිම් ප්‍රදේශයක් ගම් වතුර යන ගොඩබිම් ප්‍රදේශය. ගොඩබිම් ප්‍රදේශය තාවකාලිකව. තාවකාලිකව කියන්නේ මොකක්ද? ටික කාලයක් විතරක්. කාලයකට විතර. විරුද්ධ වචනේ සදාකාලිකයකට විතර. තාවකාලිකව ටික දවසකට විතර. තාවකාලිකව ජලයෙන් යටවීමයි. තාවකාලිකව ජලයෙන් යටවීමයි. අධික වර්ෂාව නිසා. අධික වර්ෂාව නිසා. ඒක තමයි නේද ටීචර්? ඔව් ඔව් සිහලි. අධික වර්ෂාව නිසා ඇලදොල ගංගා හා ජලාශ. ඇලදොල ගංගා හා ජලාශ. ජලාශවලට ඇලදොල ගංගා හා ජලාශවලට අධික ජල ප්‍රමාණයක් එකතු වී. අධික ජල ප්‍රමාණයක් එකතු වී ඒවා උතුරා. ඒවා උතුරා පිටාර යාම නිසා. පිටාර යාම නිසා ගම් වතුර ඇති. ගම් වතුර ඇති. ඉතාරියාම නිසා.
पिटारे आम निशा गंग मतुर ऐतिह स्वाभाविक आपदा का तुंगणी एक तुंगणी एक मकाता कथा करना क्या नियंगे लियन वाचने आहार हिंगवीम सतुन मरीम इडोरे किया क्या ने गोड़ा कल दाहिन नेतु सतुन वैसा ऐत्ते बने गोड़ा कल दिगिन दिगड़ पायनो ये तो पायनो कोटे वैने वैने मोकल वैने पायनो कोटे मैं ओगल लांगे लीने ना दें लीने आप क्या मुको मात्र मैंने में इतना रखती है ना क्या पाल पाल मुझे लीने मात्र लीने हिंदे ना वा हिंदे हिंदे ना वा इससे ना दिखा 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 हिंदे हिंदे ना वा आडू है ना और ना आडू है ना ओगान आडू है अम्मो तावत पैवर पासे लीना हिंदे ना विनाश वेनो पोल මේ මිනිස්සයා වාජන දෙකකුත් අරගෙන මොකටද මේ යන්නේ? වතුර හොයාගෙන. වතුර හොයාගෙන. අර වතුර හොයාගෙන. බල්ලා බල්ලා. බල්ලත් වතුර හොයාගෙන කෑම බීම එහෙම හොයාගෙන යනවා. ඔච්චර පවුද කියලා බොන්න වතුර ටිකක් නැහැ කියන්නේ කන්න නැදක් කමන්නේ වතුර ටිකක්. අපිට ගොඩාක් තිබා වුණාම බලන්න වතුර ටික කොච්චර වටිනවද කියලා. එතකොට නියඟයක අවස්ථාවක් भूगत जलमट्ट भूगत जलमट्टन भूगत जलमट्ट मोनवे
ලකුණු කරලා තියෙනවා. සිටියමේ කොළපාට. අතරමැදි කලාපය. අතරමැදි කලාපය කියලා කියන්නේ. දැන් මේ සිටියමේ නම් ඕගොල්ලෝ පොතේ සිටියමේ තැඹිලි පාට. හරි? මේ සිටියමේ නම් කහ. ඕගොල්ලන්ගේ පොතේ තැඹිලි පාට කොටසින් කියන්නේ මොන කලාපය ගැනද? පියලි කලාපය. පියලි කලාපය. මෙතන සිරල්ලා ඉන්නේ මේ හරි. අනුරාධපුරේ. මේ අරිය කොළොන් අරිය මේ අරිය කුරුණෑගලින් කොටස්ස අතර මේ අරිය මඩකලපු අම්පාර ඔය වගේ මෙන්න මේකට අපි කියනවා කිලිනෝ චිවෞරියා එතකොට මේ කොටස කියනවා වියලි කලාපේ වියලි කලාපේ කියන්නේ වර්ෂාව ඉතාම අඩුයි වියලි එතකොට මේ වියලි කලාපයත් එක් කලාපයක් අතර මේ අරියට ඉතින් අපි කියන්නේ බැඳගෙන වහින වහින එකමයි එක් කලාපේ මේ අරියට රසාලේ වියලි කලාපේ මේ අතර තියෙනවා එච්චරම වියලි නැති මෙච්චරම වැස්සක් නැති කලාපයක් ඒකට කියන්නේ අතරමැද්ද අතරමැදි කලාපේ මේ කොටස් සවින්දි මයික් ඔෆ් කරන්න මේ කොටස් දෙක ගැන මොකද කියන්නේ සවින්දි උමාශි මයික් ඔෆ් කරන්න ශුෂ්ක කලාපේ මේ කලාප වලට කියන්නේ මොකක් කියලාද ලකුණු කරලා තියෙන්නේ ශුෂ්ක කලාපේ ශුෂ්ක කලාප කියලා කියන්නේ අධික වියලි කියන එක දැන් අපි බලමු මොකද ඒවා ශුෂ්ක කලාප වුනේ කියලා ශුෂ්ක කලාප කියලා කියන එක බලන්න මම මෙතනින් අඳිනවා මේ ලංකාවේ සිටියමක් හරි ඕම සිටිය අපි දිශාටික ලකුණු කරමු උපාලි ළඟ නැවේ ගිහින් ඉන්නේ උපාලි ඊළඟ නැවේ ගිහින් ධම්මි නිදිද බලාපොරොත්තු මේ කියන්නේ මොකද්ද උපාලි කියවේ උතුර උතුර ඊ බලාපොරොත්තු ගෙනහිර ගිනිකොන ගිනිකොන දකුණ දකුණ නිරිත නිරිත බයඹ බයඹ දැන් බලන්න ලංකාවට එන මෝසන්සුලන් දෙවර්ගයක් බලපන් එක జాතියක් තමයි මෙන්න මේ ඊසාන දිග මෝසන්සුලන් ඊසාන දිග මෝසන්සුලන් කියලා කියන්නේ මේ ඊසාන පැත්තෙන් උලන් හමාගෙන වහින. එතකොට අපි කියනවා ඊසාන දිග මෝසන්සුලන්. හරි. ඊට පස්සේ අනිත් මෝසන්සුලන් ජාතිය මොනවද? නිරිත දිග මෝසන්සුලන්. මේ පැත්තේ ආයි වයින්ෝ නිරිත පැත්තේ. හරි. අයික පන්ති පටක් ඉන්නකොට ඊසාන දිග මෝසන්සුලන් වලිනුයි නිරිත දිග මෝසන්සුලන් වලිනුයි වස්ස ලැබෙන ප්‍රදේශ සැලකුවාම මෙන්න මේ ප්‍රදේශයේ තමයි වැස්ස දැන් මෙන්න මේ කොටස් දෙක මෙන්න මේ කොටස් දෙක කියලා කිව්වේ බලන්න මම ලකුණු කරන කොටස් මෙන්න මේ කොටස ඕගොල්ලන්ගේ සිටියේ මේ නම් ලකුණු කරලා තියෙන්නේ තැඹිලි තැඹිලි කියන්නේ අනේ දෙකම තැඹිලි තමයි කහ වගේ මෙන්න මෙතන ලකුණු කරලා තියෙනවා මේ බලන්න මේ කොටස වලට මේ කොටසේ පැත්තෙන් මේ කොටස මේ පැත්තේ මෙන්න මේ කොටස හරි මෙන්න මේ කොටස සැලකුවාම ඊසාන දිග මෝසන්සුලන් වලින් වහින්නෙත් නෑ මේ විදිහ මෝසන් සුලංග වලින් වැස්ස ලැබෙන්නේ නැහැ.
इतकोटे प्रदेश वेस एक्टे मन एसा कल नगर नगर शुष्क अतिशयं वियली कियने कर वियली ता वियली वाहिन ने बने ये वाले क्या ने शुष्क कलाप किए इतने कोटे दिन में कलाप आता रहा वर्गी करने कर लती है ने मौका पता नाम करा क्या ना था मैं क्या पता नाम करा क्या मैं तो है ना मैं टेक कलाप ये की मैं मौका पता नाम करा क्या वार्षिक वाला बने वर्षा पतने हाँ हाँ वार्षिक वर्षापतने मैं अदापे वार्षिक वर्षापतने पदनमें अतर मेडिकल वार्षिक वर्षापतने पदनमें शुष्क कलापतिया वार्षिक वर्षापतने पदनम करें इतना मे कलाप अतर बेदलती मुखा पदनम करें वार्षिक वर्षापतने वार्षिक वर्षापतन अणु वार्षिक वर्षापतन अणु लंकाव वार्षिक वर्षापतन अणु लंकाव वार्षिक वर्षापतन अणु कलाप हतर लिया सविंदी फोन एक सविंदी फोन विनाशन हरी फोन हरी सवी अन्न हेमहारी कलाप हतर बेदलती लियम कलाप हतर एक तेत कलाप तेत कलाप हता करने पा वैस वाहीन एक माई वैडे तेत कलाप मां मैंने मेतने लिए ना तेत कलाप
ඉංග්‍රීසි වචනෙත් මම මෙතනින් ලියනවා තෙත් කලාපය ඇවිල්ලා වෙට් සොම් වෙට් කියන්නේ තෙත්පත් තෙත් කලාපය කොළඹ ගම්පහ කළුතර තෙත් කලාපය ඊට පස්සේ අතර මැදි කලාපය एक याने तेज कलापे व्यय कलापे आतर में अंतित है इंटरमीडिएट सोन के लिए आ गए मतलब सोन है सोन क्या निकाला अब तो ना बिया निकाला मैं निकाला पे ड्राई सोन ड्राई क्या निकाल खातर हाथर आरक्षिया पु की ये टवा त्वाहिन में थी कलापे मकाद देख रहे कि वे कलापे कलापे चुष्का आकुरु बड़े वाले यान ना चुष्का कलापे की ये टवा त्वाहिन इंग्लिश वचन माँ मितने लिए ना वा सोन लिया गन्ने सोन लिया सॉन्ग सॉन्ग क्या ने कलापे की हाँ ऐसा बताओ या कलाप आतर के बेदम तेर कलापे आतर में नहीं कलापे अभी नहीं कलापे सहाशुष्क का कलापे कलाप आतर लासन है या දැන් ගෙදර වැඩක් තියෙනවා හොම්වර්ක් එකක් ලංකා සිතියමක් ගන්න ඕනේ කීයද සිතියමක් ඒ ෆෝ කොලේසයි සිතියමක් 30 ව්‍යවහද තියනා ටීචර් 11යි ඒ සිතියම අරන් ලියන්න මොකද්ද ලියන්නේ सितिया में मैं ठीक है लाखों करन तेरे नाम का सितिया मंदर बड़ा तो लाखों करने तेज कलापे वेरी कलापे या हाथर में ठीक कलापे हाथर में ठीक कलापे शुष्क कलापे क्या ला पाठ हाथर कीम पाठ कर ला मैं मलिये ना अभी तुमको मैं तेज कलापे में तो ना ने उन्हें मंदर पाठ करे कोल्ड पार्टी नारी इड पास से मैं कटो कोल्ड पाठ कला मौका दे मित्रें लिया तेत कलापे किया ली इन पासे आप ही क्यों किया ला वीरी कलापे आप ही पाठ करना कालू पाठ नहीं है कालू व्यवहार में मदले कालू व्यवहार में मदले आप ही मौका कर पाठ दाना आप ये मो माकला के तीन पाठ आता रहिए बे शुष्क कलापे आवाम पाठ करना में रातु पाठ ये तो करो मैंने वैसे ना माला करूं करना वाम तो पार्टी पार्ट कर लो मौका किया था लिया नहीं चुस्के कलापे हाँ ये विधि तो मैं कलाप तो कल पार्ट करने पा ये विधि तो मैं कलाप आते रहे पार्ट करे हरी ये तो कर मौका दिया एक कर लो तेंदर हाला वाले माता फोटो एक गाले वाले को करा दे के लो बालन लास्ट ना कुरे लिए ला ये वैध कर
එතකොට අපි මේ නියමය කතා කර කර ඉන්නේ දැන් මේවට වහින ප්‍රමාණයෙන් මේවට වහින ප්‍රමාණය මේවට පොඩෝ වහින මේ හරියට ඊට ටිකක් අඩු මේ හරියට ඊට අඩුයි මේ හරියට ඇත්තෙම නැති තව එතකොට මේ වහින ප්‍රමාණය 75 අඩු වුණාම 75 කියන 4න් 3ක්ම අඩු වුණාම අපි කියනවා ඒක තමයි ගන්න මිදුම 75 අඩු වුණාම අපි කියනවා ඒ ප්‍රදේශයට නියගයක් ඇති වෙලා කියලා. එතකොට ලියාගම ඔතෙන්ට යම් කාල සීමාවක් තුළ යම් ප්‍රදේශයකට යම් කාල සීමාවක් තුළ යම් ප්‍රදේශයකට ලැබෙන වර්ෂාපතනයෙන් ලැබෙන වර්ෂාපතනයෙන් ලැබෙන වර්ෂාපතනයෙන් 75කට වඩා 75 ලියන හැටි දන්නවද ටීචර් ආයමත් කියනකෝ එක මම වෙන ලෙසින් කියන්න මේ ටීචර් මේක 169 පිටුවේ තියෙනවත් එක්ක ඔව් 75කට වඩා අඩු වීමෙන් 75කට වඩා අඩු වීමෙන් නියඟය ඇති වේ 75 වර්ෂාපතනයෙන් 75කට වඩා අඩු වීමෙන් නියඟය ඇති වේ. ටීචර් අපව එකම ලින්දන් කියන්නකෝ. වර්ෂාපතනයෙන් 75කට වඩා අඩු වීමෙන් නියඟය ඇති වේ. හරි ටීචර්. දැන් කියන්න විසඳුම විසඳුම කියන්න සිනල්ලාගේ පැත්තනම් ලොකු විසඳුමක් තියෙනවා ඒකට මොනවද හදලා තියෙන්නේ ලොකුවට මොකද ටීචර් මේ නියඟයට විසඳුමක් වශයෙන් සිනලේ ඉන්න දිස්ත්‍රික්කයේ ලොකුවට විසඳුමක් තියෙනවා මොනවද හදලා තියෙන්නේ රජවරු? වැව්. වැව් හදලා තියෙන්නේ. මොකටද වැව් හදුවේ? වතුර එකතු කරලා තියාගන්න. මේ තෙත් කලාපේ වැව් නෑනේ ඇයි කියන්නේ? වහින නිසා. ආබෝ වැව් මොකටද? මේ වැව්ව දන්න ඕනේ. යෝ වහිනවනේ හැමතිස්සෙම. ඒ හින්දා මෙහෙට වැව් වැඩක් නෑ. තෙත් කලාපේ වැව් නෑ වැව් තියෙන්නේ කොහෙද වැව් තියෙන්නේ ඉර කලාපවල වැඩි වෙන වැඩි ඉත එකක්වත් නෑ කියන්න බෑ ඔයකදී ඒතර වියලි කලාපේ වැව් හදලා තියෙනවා මයිකෝ ගන්න වියලි කලාපේ වැව් හදලා තියෙනවා මොකටද වැව් හදලා තියෙන්නේ වහින කාලයට වතුර එකතු කරලා තියාගන්න එතකොට පායන කාලයට නියඟ තියෙන කාලයට හැල මාර්ග තියෙනවා ඒව දිගේ වතුර යවලා කුඹුරු වැඩ එහෙම කරන්න පුළුවන් එතකොට ආය සමාන ප්‍රදේශවල තියෙනවා මේ වැහි වතුර එකතු කරගන්න ටැංකි ලොකු ටැංකි තියෙනවා ඒ වගේ වර්ෂා ජලය එකතු කරලා තියාගන්න එතකොට රාජවරු වැව් හැදේ මොකටද මේ නියඟයට විසඳුමක් වශයෙන් තමයි වැව් හදලා තියෙන්නේ වැව් ගොඩාක් වැව් තියෙන්නේ කොහෙද අවශ්‍යතාවයක්
නියඟයට පිළියමක් වන්නේ පිළියමක් කියන විසඳුමක් නියඟයට පිළියමක් වන්නේ වර්ෂාව ලැබෙන කාලයේදී වර්ෂාව ලැබෙන කාලයේදී හරි සුමයා හරි ටීචර් වර්ෂාව ලැබෙන කාලයේදී වර්ෂාව ලැබෙන කාලයේදී ජලය එකතු කර ගැනීමයි ජලය එකතු කර ගැනීම PM teacher රජවරු වැව් නිර්මාණය කළේ ඒ නිසාය රජවරු වැව් නිර්මාණය කළේ ඒ නිසාය වැවක නමක් කියන්නකෝ බසවක්කුල කලාවැව කලාවැව නුවරවැව බසවක්කුලම කලාවැව බසවක්කුලම වැව දකින්න වැව් දෙකක් තුනක් ලියාගන්න නුවලා වැව් තුනක් ලියාගන්න උදාහරණ වැව් තුනක් ටීචර් වාක්‍ය මුලින්ම කියන්න නියඟයට පිළියමක් වන්නේ වර්ෂාව ලැබෙන කාලයේදී ජලය එකතු කර ගැනීමයි රජවරු වැව් නිර්මාණය කළේ නිසාය වැව් තුනක් ලියාගන්න උදාහරණ වැව් තුනක් සුමය වැව් තුනක් ලිව්වද ටීචර් මන් තාම ලියනවා වැව් තුනක් ලියලා ඉවරයි කියන්න වැව් තුන කාව්‍ය කියන්න වැව් තුන මොකද්ද ටීචර් समुद्रे सेना नायक समुद्रे ඒවත් වැව් තමයි සම්ප්‍රේ කියලා කිව්වට. ඔන්න ගොඩක් කිව්වා කලාවැව තිසාවැව බසවක් කුලම වැව මින්නේරි වැව ගිරිතලේ වැව සේනානායක සම්ප්‍රේ වැව. තුනක් විතර ලියාගන්න. ටීචර් පරාක්‍රම සමුද්‍රේ. පරාක්‍රම සමුද්‍රේ. තුනක් ලියුවා ටීචර්. ආ. එතකොට ආයේ තියෙනවා සමහර ප්‍රදේශවල වැහිලිසි ජලය එකතු කරන ටැංකිය අපි ඒකත් ලියමු සමහර ප්‍රදේශවල වැසි ජලය එකතු කරන ටැංකිය වැසි ජලය ආයමත් කියන්නක ටීචර් සමහර ප්‍රදේශවල වැසි ජලය එකතු කරන ටැංකිය එතකොට නියඟය අත්හරි ලියනවා අන්තිම ආපදාව කියන්නේ සිලබස් එකේ අන්තිම ආපදාව ඈ නැතුව මේ ආපදා ඔක්කොම කතා කරේ නෑ හතර නායය
मेके उड़े मेके
මම පල්ලමේ ගයක් හදා ගන්නවා මොකද ඕන ආයෙයි දන්නේ ඔය කඳු කියලා ඉවරලා මෙයා පල්ලමේ ගයක් හදා ගන්න. ඒක එයාට මොකද වෙන්නේ? මේ මේකේම මේක උනේ. අනිත් ගෑටි කැවිලා එයාගේ ගේ උඩට වැටෙනවා. එයාගේ මම නම් කඳ ගෙවල්ලා දන්නේ කඳ නාය යනවනේ. ඒ හිඳ මම නම් පල්ලමේ ගයක් හදනවා කියලා පල්ලමේ හැදුවාම මේ කඳ හැදුම ගෙවල්ට කියනවා පල්ලම. ඉතින් ඔන්න ඔය තවක තමයි නාය යනවා කියලා කියන්නේ ලේසි නෑ මිනිස්සු මරනවා කොච්චර අපරාධයක්ද කියන්නු. ඈ දන්නේම නැ මෙන්න නිදාගෙන ඉන්නකොට පස්ස වලට වැහිලා යනවා කොච්චර පවුද ඉතින් එතකොට ඒක තමයි නාය යනවා කියන්නේ කොච්චර වහින්න ඕනේද බලන්න එතන වර්ෂාපතනේ මම ඒකකේ මොකද ගිය සතියේ කියලා දුන්නා මිලිමීටර් දේසියකට වැඩිය වහින්නවා මිලිමීටර් 200කට වැඩිය වහිනකොට මෙතන වැඩේ හරි මෙතන වතුර පාර වහිනවා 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 මෙතන වතුර පාර එන්නේ වැඩි වෙනවා එතකොට තමයි ලැස්සලා යන්නේ එතකොට මිලිමීටර් 200කට වැඩිය වහින එමුනාත් මිලිමීටර් 200ක් කියලා කියන්නේ ඇත්තටම පොඩ හයියෙන් දවස් 3ක් වහින්න පොඩ හයියෙන් දවස් 3ක් වස්සනා මේ විදියට ස්ලිප් වෙලා ලැස්සලා යන්න එතකොට අපි දැන් ලියාගන්නේ නාය යන එක ගැන එතකොට නාය යන හැම ලිස්ට් එකකම නාය යන්නේ නැහැ අපරාධ කියන්නේ අනුරාධපුරේ නාය යන්නේ නැහැ කාව්‍යා කොහෙද පුත්තලමද මන්නාරමද කාව්‍යා කොහෙද ඉස්සික් පොත් වෙන්නේ ටීචර් පුත්තලම ආ බය වෙන්න බා නාය යන්නේ සිනලි නාය යන්නේ නාය යන්නේ බා නාය යන්නේ බා දුන්නේ මයියම් කිය උත්තරනේ ඩීජ විශාල් කොහෙද මයියම් ගණය ආ බය වෙන්න බා කියනවා නාය යන්නේ එතකොට බදුල්ල නුවරඑළිය කෑගල්ල රත්නපුර ඔන්න ඔය කියන දිස්ත්‍රික්කේ කවල තමයි प्रदेश प्रवृत्ति දින 3ක් එක දිගට තද වර්ෂාව පැවතීම හෝ දින 3ක් එක දිගට තද වර්ෂාව පැවතීම හෝ 200යි mm 200යි mm කියන්නේ මිලිමීටර් අය මත් කියනකොට ටීචර් දින 3ක් එක දිගට දින 3ක් එක දිගට තද වර්ෂාව පැවතීම හෝ දින 3ක් එක දිගට තද වර්ෂාව පැවතීම හෝ 200යි mm මොකක්ද 200යි mm කියන්නේ මිලිමීටර් 200යි 200යි mm-ට වඩා 200යි mm-ට වඩා වැඩි 200යි mm-ට වඩා වැඩි ඕ වර්ෂාපතනයක් මිස
වර්ෂා පතනයක් නිසා නාය යාමක් සිදු විය හැක. හලෝ විනෝදයා ගුඩ් නෝදයා දෙවි. ચાલો අද උදව් කරනවා නේද විනෝදයා. Thank you විනෝදයා. අන්න විනෝදයා thank you. නාය යාමක් සිදු විය හැකිය. ඉහළ ප්‍රදේශයක පිහිටි පස් ඉහළ ප්‍රදේශයක පිහිටි පස් පස් කොච්චර විල්දරක් එකක් මේ පස් විල්දරක් එකකින් එකක් විතරද නෑ පස් කන්දක් දු අම්මෝ විල්දරක් එකක් කියනවා ඉහළ ප්‍රදේශයක පිහිටි පස් ඉහළ ප්‍රදේශයක පිහිටි පස් විශාල ප්‍රමාණය ලොන්න මාව කට්ටුනා කට්ටුනා රවුටර් එකක් දාගන්න එතකොට කට්ටෙන්නේ ඉහළ ප්‍රදේශයක පිහිටි පස් විශාල ප්‍රමාණය ටීචර් කාට් කියන්නකෝ ඉහළ ප්‍රදේශයක පිහිටි පස් විශාල ප්‍රමාණයක් විශාල ප්‍රමාණයක් පහලට ලිස්සා යාම පහලට ලිස්සා යාම නාය යාම ලෙස හැදී පහළට ලිස්සා යාම නාය යාම ලෙස හැඳින්වේ නාය යාමට ලක්වන්නේ නායාමට ලක්වන්නේ කඳු බෑවුම් සහිත ප්‍රදේශයන්ය කඳු බෑවුම් සහිත ප්‍රදේශයන් කඳු බෑවුම් සහිත ප්‍රදේශයන් හරිනි ටීචර් එකටමයි නේද ඒක ලියන්නේ ඔව් අපි නායයන් එකමනේ කතා කරන්නේ ඕනනම් ඉතින් වෙන ඡේදකින් ලියාගන්න නායාම නිසාද නායාම නිසාද අසින්දු සිග්නල් තියනවද නායාම නිසාද ජීවිත හා දේපල හානි සිදු වේ ජීවිත හා දේපල හානි සිදු වේ නායාම නිසාද ජීවිත හා දේපල හානි සිදු වේ නායාම වැඩිපුරම වාර්තා වන්නේ නායාම වැඩිපුරම වාර්තා වන්නේ දිස්ත්‍රික්ක හතරක් කියන්න හදන්නේ බදුල්ල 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 ඉන්නාද කවුරු හරි බදුල්ල නුවර එළිය කෑගල්ල
කෑගල්ලහා සවින්දි ලිව්වද උමාශි බදුල්ල නුවර එළිය කෑගල්ලහා රත්නපුර යන දිස්ත්‍රික්කය දිස්ත්‍රික්කවලින් බදුල්ල නුවර එළිය කෑගල්ලහා රත්නපුර යන දිස්ත්‍රික්කවලින් ඒ වුණාට පෞද්ගලික අවුරුද්ද නම් දැන් අවුරුදු දෙක තුනකට කලින් කළුතරත් සෑහෙන ප්‍රමාණයක් නායි ගියා කළුතරත් හැබැයි කළුතර කිව්වට ඒ නායි ගිය ප්‍රදේශයේ රත්නපුර පැත්තට ටිකක් කිට්ටුයි රත්නපුර පැත්තට කිට්ටු ටිකක් කිට්ටු නේ දෙවනි යෝහාන එයාලා කියලා මොළපිටිය නායි ගියා කියලා රත්නපුර පැත්තට ටිකක් කිට්ටුයි එහා පැත්තට නේ කලවන හරිය विस्तरात्मक එතකොට අපි බලමුද අභ්‍යාස හෝම්වර්ක් එකක් දුන්නා මේ සිතියම අඳින්න කියලා ඒක ඇඳලා ඔතනින් ලස්සන්ට අලවන්න අභ්‍යාස කරන්න වේවා බේද අන්තිම පිටුව මෙන්න පොත හරි ඔන්න විද්‍යා පොත වෙන්න අන්තිම කොටස මෙන්න මේ ප්‍රස්තාරේ මේ සාකච්ඡා කරන්න ආද ඉස්සෙල්ලා හොඳට ප්‍රස්තාරේ බල ප්‍රස්තාරේ නෙවෙයි වගු හතරවෙනි ප්‍රශ්නේ අපි අනිත් ටික කතා කරන්න බෑ අපි ඒ ටික උගන්නලා නැහැ හතරවෙනි ප්‍රශ්නේ 100 අන්තිම පිටු ඉස්සෙල්ලා බලලා ඉහා පැත්තට පහත දැක්කන වගුව හොඳින් අධ්‍යයනය කර දී ඇති ප්‍රශ්න වලට පිළිතුරු සපයා කවදද දිනේ 22 ටීචර් කවද දිනේ 11 වෙනි මාසේ 22 2012 ජූනි මාසේ 2012 ජූනි මාසේ නගරයා සුමායලාගේ නගරයේ තියෙන කොළඹ සුමායා ඉන්න ආරිය තියෙන කොළඹ 2012 ඉපදිලාද ඉපදිලා 2012 ජූනි මාසේ කොළඹ 2012 ජූනි මාසේ කොළඹ විස්තරයක් තියෙන හරි දිනේ තියෙනවා එතකොට 2010 තියෙන්නේ කී වෙනි පිටුවද අන්තිම පිටුව මම මේ වෙන්න මෙන්න පිට කවරේ අන්තිම පිටුව මෙන්න දැන් සිලබස් කවර් කියලා පේනවා නේද මේ අන්තිම පිටුව එතකොට අන්තිම පිටුව හැබැයි එහා පිටුවේ වාක්‍යයක් තියෙනවා 2012 ජූනි මාසයේ කියලා 171 බලලා ඉන්න ඕනේ 171 හතරවෙනි ප්‍රශ්නේ බලලා ඉන්න පහත දැක්කම වගුව හොඳින් අධ්‍යයනය කර දී ඇති ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න මාසය 2012 ජූනි කොළඹ එතකොට දිනේ ජූනි කියලා ආයි කියන්නේ ජූනි 1 2 3 4 5 6 7 8 9 10 ජූනි මාසේ පළවෙනි දවස් 10 උපරිම උෂ්ණත්වය කීයද? 31.3°C. එහෙම යනවා. අවම උෂ්ණත්වය යනවා ඊළඟ කොළඹ එකේ. අවම. ඊට පස්සේ වර්ෂාවතනේ යනවා. වර්ෂාපතනය යනවා මිලිමීටර් වලින් ඊට පස්සේ ආර්ද්‍රතාවය යනවා
प्रश्न अहनवा प्रश्न पह सह उपरीम उष्णते वार्ता दिन मोनवाद उपरीम समान उपरीम समान वेन्नत्तोने उपरीम वेन्नत्तोने उपरीम की उपरीम तीयन्ने मेतन तीस दसम तुण तम उपरीम हेमद आने तीसकाय दसम हाय तीयन समान उपरीम उष्णते वार्ता दिन उपरीम वेन्नत्तो समान वेन्नत्तो उपरीम तीयन तीस दसम हाय हेबेरी समान ने उत्तरे दशम दशम तुण तम उपरी समान दशम तुण तीन जूनी जूनी का उपरीम सामान उपरीम विरकाय दशम आय नमूत सामान इतकोट तीस दशम तू सामान अवम उष्णते सामान वेन्नत्तोने अवम वेन्नत्तोने जूनी देवेंद्र जूनी नवे टीचर दिन ने हल्दी ने टीचर दिन हल्ने ऊपर इमर समान ऊपर इमर पाता हो दिन हल्ने मैंने क्या दिन टीका किया लाइन ना हल्ने मैंने क्या दिन टीका किया लाइन ना आया ही जूनी एकाई जूनी तुनाई जूनी पहाई जूनी दकाई दोलाहाई देदास दोलाहाई हायाई पालवनी एकड़ मांगहान देदास दोलाहाई हायाई एक देदास दोलाहाई हायाई तुने देदास दोलाहाई उत्तरे देवनी अटाई दसम एक दिन देखा दिन देदास दोलाई हयाई की उपरीम उत्तर देदास दोलहे हायाई देकाई देदास दोलहाई हायाई नवयाई
देवनी एक उत्तर है देदास तोलाई हाय देखाई देदास तोलाई हाय ना मैं तीन अगर आप भी इन्हें तुम वनी प्रश्न है प्रश्न किया वाला को मैं विनोद दे देवनी ऊपरी में उष्णत्व या अवमा गया का पैवती दिन है कुमार दे पीछे मामू उत्तर है तेरे क्या ना दे हाँ ना क्या ऊपरी में उष्णत्व අවමා ගේක පැවති දිනය කුමක්ද 2012 6යි 7 30.5ද 30.5 නේද නාවම තියෙන්නේ ඔව් ටීචර් දිනය අහන්නේ දිනය අහන්නේ 7 වෙනිද දෙදාස් 12යි 6යි 7යි 6යි 7යි 7 හරිද 6යි 7 හරිද හරි ටීචර් 6යි 7 හරි ඊළඟට අහනවා අවම උෂ්ණත්වයේ අවම ආගයක පැවති දිනේ අවම උෂ්ණත්වයේ අවම ආගය අහන විසි කීයද අඩුම 25ක් තියෙනවා නේ ඔව් ටීචර් 7 වෙනිදා 2012 6යි 7 2012 6යි 7 25 නේ ඔව් ටීචර් ඊළඟ අන්තිම ප්‍රශ්නේ වර්ෂාපතනය වැඩිම දිනය කුමක් देदास दोलाई हायाई हाते हाते देदास दोलाई है हायाई हाते हाते कौनसे रहा लग बीसी देखा सहाय मिलने बीसी देखा सं मैं ओको के महान ने दी ना है ඔක්කොගේම අහන්නේ දින පස්වෙනියකට දීච්ච උත්තරේ 7 2012 6යි 7 ටීචර් පළවෙනි ප්‍රශ්නේ 2012 6යි 1යි 2012 6යි 3යි 2012 6යි 5යි 2012 6යි 8යි 2012 6යි 9යි නේද උත්තර ඔව් හරියටම හරි විනෝද්‍ය දේවමිනි හරියටම හරි එතකොට වර්ෂාපතනයේ වැඩිම දිනය 2012යි 6යි 7. එතකොට ඕගොල්ලන්ගේ පොතේ ප්‍රශ්න ටික ඉවරයි. මම තව ප්‍රශ්නයක් අහනවා. මම තව ප්‍රශ්නයක් අහන පොතේ අහන්නේ ඒක අහන්නේ මම. මම අහන්නේ ආර්ද්‍රතාව වැඩිම දිනය කුමක්ද අත උස්සන්න කිව්වේ. ආර්ද්‍රතාව වැඩිම දිනය කුමක්ද අපි ආව ගණිත ජමල් කගෙන් 2012 6යි 6 6යි 6 ලු මොකද කියන්නේ රෂී බබසරා හරි හරි ටීචර් හරි තමි මාෂා කාවෙන්දි හරි ටීචර් සිහෙලි මොකද කියන්නේ හරි ආදිතා වැඩිම ආර්ධතාව වැඩිම දිනේ අත උසගෙන ඉන්නේ සිහෙලි 2021 6යි 6 2012 6යි 6යි 6 හරියට 2012 6 වෙනි මාසේ 6 දැන් මේ අභ්‍යාසවල අපි මේ ප්‍රශ්න විතරයි කරේ තව ඕගොල්ලන්ට කියා දෙන්න ඒවා තියෙනවා අපි හැදුවේ නැහැ ආ මොකද්ද හැදුවේ නැත්තේ වර්ෂාමානී කියා දුන්නේ उत्तर उत्तर
අවගෝලියන් අඩවිවල් තියා වස්සලියන් උත්තර අකුරු තුරු වෙන වගුව ලියලා උත්තර ලියන්න ලස්සන්ට වගුව ලියන්න උත්තර එක ප්‍රශ්න පාඩකින් ලියන්න ප්‍රශ්න එක පාඩකින් ලිය රතු පාට අර වෙන ඕන පාඩකින් ලස්සන්ට ලියන්න ලියලා මට එවන්න ආ ටීචර් එවන්න ඕන ඔත ඉවර නෑ තව තියෙනවා ලබන සතියේ තයේ කතා කරන්න ඒවා තියෙනවා ඊට පස්සේ රිවිෂන් එකක් යනවා ප්‍රශ්න හා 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 ඊට පස්සේ තමයි හතේ පන්තියට දාන්නේ ඈ අය ඉවර කරන්නේ නැතුව හතේ පන්තියට දාලා වැඩන්නේ නෑ නිකන් පාස් ළමයි 24 ඒලා නාට්ටල්ලායි හදන්නේ හා හත වසරේ පොත් නෑනේ තාම ඔය ටීචර් අනේ ඉතින් ඔයගොල්ලන්ට පොත් දුන්නත් ඔයගොල්ලෝ පොත් කියන එකක් ඒ දුලවට උත් නෑනේ නේද නෑ ටීචර් එනං ලබන සතිය අපි තවත් ලබන සතිය කියන්නේ 29 වෙනිදා ආයේ හම්බෙන්න. එතකොට මේ මාසේ ඉවරයිනේ. ඕකේ. බයි ටීචර්. ගුඩ් නයිට්. ගුඩ් මෝර්නින් ටීචර්. ටීචර්. ගුඩ් නයිට් ටීචර්. බයි ටීචර්. ගුඩ් නයිට් ටීචර්. Teacher.